යන්න ඔය හිමින් ළඟට. නම්බර් එක කියනවා. නම්බර් එක ආවේ. ආ කියන්න කියන්න. 076යි. හරි. 551යි. 551යිද? ඔව් 551යි. එකයි හරි. 310 ඈ? 310 1. අන්න කොල්ල. ඒ මිනිස්සුන්ට අවශ්‍ය දේ කරලා දෙන්නම්. ඒ මිනිස්සුන්ට අවශ්‍ය දඬුවම් දෙන්නම්. ඔයාට සාධාරණ ඉෂ්ට කරලා දෙන්නම්. ඔයාට වරදක් වෙලා තියෙනවා නම් තුවාල වෙලා තියෙනවා නම් වන්දි අරන් දෙන්න. හරි? හරි, ඒවට අවශ්‍ය වෛද්‍ය ප්‍රතිකාර කරලා ඒවට අවශ්‍ය දේවල් කරන්න. හරි. හරි, අසාධාරණේ කරලා තියෙන දේවල් වලට සාධාරණ ඒවාට කරලා දෙන්න. නෑ නෑ, ඔයා ඕක ඉඳලා තේරුමක් නෑ පුතේ. ඔයාට සාධාරණේ කරලා දෙන්නකෝ. ඔයාට සාධාරණේ නොවුනොත් අපිට ඕන දෙයක් කියන්න. ඒගොල්ලෝ දැන් මෙතනට ගේනකන්, මේගොල්ලෝ හොයාගෙන ගේනකන් කොහේ ඉන්නවද කීයද මන්ද අපිට කරන්න බෑ. ඒගොල්ලෝ ගෙන්නන්නම්. ඔයාගේ නම් ටික අරගෙන පැමිණිල්ල ලියාගෙන කවුද පොලිස් නිලධාරි මහත්තුරු කැලණියේ කවුද කියලා ගෙන්නන්නම්. හරිද? ඔක්කොම ඉන්නවා මේක ලයිව් ඔක්කොම බලනවා නේ. අපිට බොරු කියලා වැඩක් නෑ. ලේකම් කාර්යාලේ කට්ටිය ඉන්නවා, මිනිස්සු ඉන්නවා, සමාජ මාධ්‍ය ඉන්නවා. ඔයාට අසාධාරණයක් කරන්න බෑනේ. ඒක නෑ හොස්පිටල් එකත් ඇඩ්මිට් වෙන්න මට අමාරුයි. හරි, ඒවත් කරවන්න. ඒවා කරවන්න. අපි දැන් ඇම්බියුලන්ස් එකත් ඇවිල්ලා තියෙනවා මේ. ඇම්බියුලන්ස් ඔව් මේ. ආන් ඇම්බියුලන්ස් එක. ඔයාට වගකීමෙන් අපි කියන්නේ. අපි නිකන් මෝඩ බොරු කියන්නේ නෑ ඔයා. හරි හරිද? ඔයාට අවශ්‍ය සාධාරණේ මං කරන්නම්. ඔයා කරුණාකරලා බහින්න. අපි ඔයා ඔතනට එන්නම්. ඒ නම්බර් ටික කියන්න, මිනිස්සු ටික කියන්න. එන්නද කියලා අහන්න සර්. හරිද?